සුබ දවසක් යාළුවනේ. මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ FL Studio පාවිච්චි කරලා සින්දුවක voice tag එකක් අයින් කරන්නේ කොහොමද කියලා. මුලින් FL Studio එක open කරගන්න. ඊට පස්සේ ඔයාට අවශ්‍ය සින්දුව මෙහෙම ඇදගෙන අවිල්ලා FL එකෙන් දාගන්න ඕන. අපි සින්දුව play කරලා බලමු voice tag එක තියෙන්නේ කොතනද කියලා. අපි මෙන්න මේ හරියෙන් play කරලා බලමු voice tag එකක් තියෙනවද කියලා මේ හරිය. ඔයාලා දකින්න ඇති මෙන්න මෙතන හිරු FM කියලා voice tag එකක් තියෙනවා. මම මේ කියලා දෙන ක්‍රමයට plugin මුකුත් අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ වගේම මේ ක්‍රමේ හැම සින්දුවකටම පාවිච්චි කරන්න බෑ. ඒ මොකද කියලා ඔයාට වීඩියෝ එක බලද්දි තේරෙයි. මම දැන් කරන්න යන්නේ මෙතන තියෙන මේ voice tag එකේ තියෙන මේ කොටස අයින් කරලා ඒ වගේම වෙනත් කොටසක් මේ සින්දුවේම කොතනින් හරි කපලා ගෙනල්ලා මෙතනින් දමන එක. ඔයාලා බලාගෙන ඉන්න මම මොකද්ද කරන්න කියලා. මම mouse cursor එක මෙතන තියලා බිංදුව press කරලා මේක කට් කරගන්නවා. ඒ වගේම mouse cursor එක මෙන්න මෙතනත් තියලා මෙන්න මේ හරියනොත් කට් කරගන්නවා. අපි දැන් බලමු මේ වගේම තව කෑල්ලක් තියෙන්නේ කොතනද කියලා. ඔයාලා දකින්න ඇති මෙන්න මෙතනත් තියෙන්නේ ඒ වගේම කොටසක් කියලා. මම මෙහෙම පොඩ්ඩක් zoom කරලා මෙතනින් කෑල්ලක් කට් කරගන්නවා. මේ mouse cursor එක තියලා බිංදුව press කරන්න ඕනේ. ඒ වගේම මෙන්න මේ හරිය mouse cursor එක තියලා එතන බිංදුව press කරන්න ඕන. ඊට පස්සේ මේක උඩ click කරාම ඒක copy වෙනවා. ඊට පස්සේ මෙන්න මෙතනට ඇවිල්ලා මේ හරියෙන් click කරාම මේක paste වෙනවා. හරි යාළුවනේ දැන් තියෙන්නේ මේක match කරන එක. අපි දැන් ආපහු පොඩ්ඩක් play කරලා බලමු. ඔයාලා දකින්න ඇති මෙතන හරියට මැච් වෙලා කියලා. ඕනනම් තව පොඩ්ඩක් මෙන්න මේ විදියට මැච් කරගන්න පුළුවන්. ඊට පස්සේ මම කරන්න යන්නේ මේ උඩින් කට් කරගත්ත මේ කෑල්ල අයින් කරන එක. ඒ වගේම මෙතන කොනෙන් මෙහෙම mouse එක ක්ලික් කරගෙන ඇවිල්ලා ඇදගෙන එන්න ඕන. දැන් play කරලා බලමු. හරි යාළුවනේ ඔයාලට ඇහෙන්නේ නැති දැන් මේ සින්දුවේ voice tag එකක් නැහැ. ආපහු play කරලා බලමු. ඔයාලට මේ විදියට කැමති ඕනම සින්දුවක voice tag අයින් කරගන්න පුළුවන්. plugin පාවිච්චි කරලා voice tag අයින් කරන එක 100% සාර්ථක නැහැ. මොකද ඒකෙන් සින්දුවේ quality අඩු වෙනවා. අපිට මේ ක්‍රමේ හැම සින්දුවකටම යොදා ගන්න බැරි. දැන් අපි මේ කපලා ගත්ත කෑල්ලෙත් voice tag එකක් තිබ්බනම් අපිට ඒකත් පාවිච්චි කරන්න බැරි වෙනවා. ඒකයි මම කලින්ම කිව්වේ හැම සින්දුවකටම පාවිච්චි කරන්නත් බෑ කියලා. මම මගේ කලින් channel එකෙනුත් මේ වීඩියෝ එක මේ විදියටම කියලා දුන්නා. මම මේ channel එක අයින් කරපු නිසා මම හිතන්නේ ඔයාලට මේක වැදගත් වෙයි. හරි යාළුවනේ මේ වීඩියෝ එක මම මෙතනින් අවසන් කරනවා. දන්නේ නැද්ද දෙයක් තියෙනවා නම් පල්ලෙහින් කමෙන්ට් එකක් දාන්න. වීඩියෝ එකේ අඩුපාඩු මොන හරි තියෙනවා නම් ඒකත් කමෙන්ට් එකක් දාන්න. අද වීඩියෝ එක මෙතනින් නවත්තන්නම්. බලන් හිටියට ගොඩක් ස්තුතියි.